ಆಯ್ತೋವನ್ ಮಗೆ ನಮ್ಮ ನಿರಾಶಾ ಮಗೆ ಆದರೆ ಸಂಬಂಧ ಕಮಕ್ತಿಬುನೆ ಆದರೆ ಸಂಬಂಧ ಕಮಟ ಅವರದು ಪಹಾಕ್ ಇತಿ ಅಪ್ಪಿದೆನ ವಿವಾಹವೆನ್ನ ಹಿಟಿಯೇ ಎ ದುಬೈ ವಲ್ಲಿ ಜಾಬ್ ಬೇಕಿಯ ಮೊದ ವಿವಾಹವೆನ್ನ ಕಾಲಿನ್ ಅಪ್ಪಿರಿ ಗೊಡಾಕ್ ದೇವಲ್ ಹದಾಗನ್ನ ತಿಬ್ಬುನ ಏಕ ನಿಸಾಮ ಎ ದುಬೈ ವಲ್ಲಿ ಜಾಬ್ ಬೇಕಟ್ಟೆ ಗಿಯ ಏ ಗಿಹಿಲ್ಲ ಮಾಸ ದೇಕಾಕ್ ವಿತರ ಯಾದ್ಯ ವೆನಸ್ ವೆನ್ನ ಗತ್ತ ಮಾವ ಮಗಾರಿನ್ನ ಗತ್ತ ಹೆಮದಾಮ ರಂಡು ವೆನವ ಇತಿ ಎ ಮಾವ ಎಪ್ಪಾ ಕಿಯಲ ಮಾವ ಬ್ಲಾಕ್ಕರ ಮತ ಹಿತಾಗನ್ ಬೆರುನ ಮುಖದ್ದು ಉನೇ ಕಿಯಲ ಮಮ ಗೊಡಾಕ್ ಮಾನಸಿಕ ವೆಟ್ಲ ಹಿಟಪು ವೆಲಾವಕ್ಕೆ ವೆಲಾವ ಇತಿ ಮಮ ಹೆಮದನಮ ಹೆವ್ವ ಮತ ಯಾವ ಗೆನ್ನ ಗನ್ನ ಗೆನ್ನಲ ದೆನ್ನ ಕೌರು ಹಡೆ ಇನ್ನವದ ಕಿಯಲ ಎಹೆಮ ಹಿತಲ ಮಮ ಗೊಡಾಕ್ ದಿನಾಟ ಅಹೂನ ಸಲ್ಲಿ ದಾಲ ಗೊಡಾಕ್ ಅಯಮಡ ಬೊರುಕರ ಮೇ ದವಸ್ ಹತ್ತಿನ ಪ್ರತಿಫಲ ಅರಂದೆನವ ದವಸ್ ನಮೇನ್ ಅರಂದೆನವ ಕಿಲೇ ಏಕ ಕಿಮ್ಮತ್ ಮಟ ಪ್ರತಿಫಲ ಲಭುನ್ನೇ ಮಗೆ ಸಲ್ಲಿ ಅರಗಿನ ಯಾಲ ಮಾವ ಬ್ಲಾಕ್ಕರ ಸಮಾರಕ್ಕಾಯ ಕಿವ ಯಾರ್ ಮುಹುದೆನ್ ಎತ್ತರ ಇನ್ನ ಹಿಂದ ಮಾಸ ತುನಕ್ ವಗೆ ಅನವ ಕಿಲ ಹಬೈ ಏ ವೇಲಾ ವಿಧಿ ಮಟ ಚತ್ರಿಕಾ ಗುರುಮೇಣಿಯನ್ನು ಹಂಬವುನ ಮಂಗ್ ಎತುಮಿಯಟ ಕೋಲ್ ಲೆಕ್ಕ ಕರಗಿನ ಮಗೆ ಪ್ರಶ್ನೆಗೆನ ಕಿಯನ್ನತ್ ಕಲಿಂಗ್ ಚತ್ರಿಕಾ ಗುರುಮೇಣಿಯೋ ಮಟ ಮಗೆ ಪ್ರಶ್ನೆಗೆನ ಏ ಮೇಣಿಯೋ ಮಗೆ ಲಂಗ ಹಿಟಿಯವಗೆ ಮಟ ಕಿವೈತಿಂಗ್ ಏ ಕಿಯಲ ಪಿಲಿಯಮ್ಮಟ ಎತುಮಿಯ ಕರಲದುನ್ನ ಮಗೆ ವಡೆ ಬಾರಾರಗನ ಎತುಮಿಯ ಮಟ ದವಸ್ತುನೇ ಪ್ರತಿಫಲ ಅರಂದುನ್ನ ದವಸ್ತುನ ಕ್ಯಾನಕೊಟ ಮಟ ಯಾ ಕಥಾ ಕರನ್ನ ಗತ್ತಾಯ ಮಾವ ಅನ್ಬ್ಲಾಕ್ ಕರೆಲ ಇದಿಂಗ್ ಎತ್ತರಮ ಸತ್ತುಟಿ ಮೇಣಿಯಂಡ ಕೂಡ ಪಿಂಗ್ ಮೇಣಿಯನ್ ಮಟ ಕರಪು ದೌವಟ ಇದಿಂಗ್ ಒಳಾಡತ್ ಕಿಯನ್ನ ಬರು ಕಾರಯಂತ ಹೂವೆಂಡಿಪ್ಪ ಚತ್ರಿಕಾ ಮೇಣಿ ಅಂತ ಕೋಲಿಕ ಕರಗಿನ ಮೇಣಿ ಅಂತ ಕೇಳು ಅಲಗೆ ವೆಡಕಟಿಯುತ ಕರಗನ್ನ ಎತುಮಿಯ ಸೀಡ ಸಿಯಾಕ್ ನಿವರದಿವ ಸಾಧಾರಣವ ಅಕುರೇಟಮ ವೆಡಕಟಿಯುತ ಕರನ ಮೇಣಿಯೋಕೆನೆ ಕಿತಿ ಅದಮ ಸತ್ತಿಂಗಿನಿ ಚತ್ರಿಕಾ ಮೇಣಿ ಅನ್ನ ಸಾ ಬಹುಮ ಪಿಂ ಮೇಣಿ ಅನಿ ತರುವನ್ ಸರಣಾಯ್ ದಹಸಕುತ್ ನೋಯಕ್ ಪ್ರಶ್ನ ಗೆಟಲು ಕರದರ ಬಾಧಕ ಮೆದ ಜೀವಿತೇ ಅಮಿಹಿರಿ ಕಟುಕು ಬವ ಅತ್ವಿಂದಿನ ದರುವನಿ ಒಬಗೆ ಗೆಟಲು ವಲ್ಟ ತಾವಮತ್ ಹರಿಯಾಕಾರವ ವಿಸ್ನುಮಕ್ ಲಬಾಗನೀಮಟ ನುಹಕಿವಿ ಸಿಟಿದ ದಹಸ್ ಗಣನ್ ಗುರುವರುನ್ ಗುರು ಮ್ಯಾನಿವರುನ್ ವಶನ್ ಪೆನಿಸಿಟ್ನ ಹೊರವ್ಯಾಜ ತಕ್ಕಡಿಂಟ ಒಬ ಅಹೋನ ಕೆನೆಗ್ದ ಎಹೆನಂ ಮೆನ್ನ ಒಬಟ ಅಣಗಿ ಅವಸ್ಥಾವಕ್ ದೇಶ ವಿದೇಶ ದಹಸ್ ಗಣನ್ ಅಸರುನು ದರುದರಿಯಂಟ ಅತಿ ಪ್ರಬಲ ಗುರುಕಂ ಬಲಮಗಿನ್ ಸತ್ಯ ಎಸ್ ಪನಾಪಿಟ ಪೆನ್ವಾ ಸಿಯಲು ದುಃಖ ಕರದರ ಗೆಟ್ಲು ಸಂಧಾ ಪೀಠವು ಮಹಾ ಮಂತ್ರಾಚಾರಿಣಿ ಚತುರಿಕಾ ಗುರುಮೇನಿಯು ವಿದೇಶಗತ ದರುವಣಿ ಮೆಸಿರಿ ಲಕಟ ಪಮನಾಕ್ ನೋವ ಮುಹುದೆನ್ ಇತರಟ ಬಲಪವ್ಯಾತ್ತನ ಪರಿಧಿ ವಿಸ್ಮಿತ ಯಂತ್ರ ಮಂತ್ರ ಗುರುಕಂ ತುಲಿನ್ ಮಾ ಒಬಗೆ ಸಿಯಲು ಗೆಟಲು ವಲ್ಟ ಪೀಠ ಲಬಾದಿನಿ ಸ್ತ್ರೀ ಪುರುಷ ವಶೀ ಬಂಧನ ಗ್ರಹಾಪಲ ದುರುಕಿರಿಯಮ ಸಂಧಾ ಸೆಚ್ಚಾಂತ ಸಿದು ಕಿರೀಮ ಅಣುವಿನ ಕೊಡುವಿನ ಹೂಣಿಯಂ ಕಪಾ ಇವತ್ ಕಿರೀಮ ಹೆರಗಿಯ ಪುದ್ಗಲೆಯನ್ ಗೆನ್ವಾದೀಮ ಕಳುಕುಮಾರ ದೋಷ ಇವತ್ ಕಿರೀಮ ಇನಾಬಂಧನ ವಿನಾಶ ಕಿರೀಮಾದಿ ಓಣ್ಯಾಮ ಗುರುಕಂ ಕಟಿಯುತ್ತ ವಿಶ್ವಾಸೇನ್ ಕರಗನಿಮಟ ದೆನ್ಮ ಅಮತನ್ನ ಇಮೋ ವಾಟ್ಸಪ್ ವೈಬರ್ ಸಂಧಾ ಬಿಂದು ಐ ಹೆತ್ತ ಹತೈ ಹೆಟ ಅಟೈ ಅಸೂ ಹತರೈ ದೆಸಿಯ ಹೆಟ ಏಕ ಮಹಾ ಮಂತ್ರಾಚಾರಿಣಿ ಚತುರಿಕಾ ಗುರುಮೇನಿಯೋ ಆಯ್ಬೋವನ್ ಅದೋಲಟ ಕೇಳದೇನಿ ತಮತ್ ಬಲಗತ್ತು ವಶೀ ಕ್ರಮ್ಯಾಗ್ಯನ ಇತಿಂಗ್ ಒಯಾಟ ಪುಲಾಂಗ್ ಆಗೆ ಅದ್ರವಂತಿ ಅದ್ರವಂತಿಯ ಸ್ಯಾಮಿಯ ಬಿರಿಂದ ಒಯಾಗೆ ವಸಂಗೇಟ ಗನ್ನ ಮೇದೇದಿ ಒಯಾ ತಾಮತ್ ವಿಶ್ವಾಸೇಂಗ್ ಹಾ ಭಕ್ತಿಂಗ್ ಇತು ಮೇದೇ ಕರನ್ನೋನೆ ಅನಿವಾರ್ಯಮ್ಮ ಇತಿಂಗ್ ವಿಶ್ವಾಸೇ ಭಕ್ತಿ ತಿನ್ನೋಣ ಓನಮ ದೇಕ ಪ್ರತಿಫಲ ಪಿರಿಕ್ಮನಿ ಲಬಾಗನ್ನ ಪುಲುವ ಇತಿಂಗ್ ವಿಡಿಯೋಗಟ್ಟೆ ಅನ್ನ ಪ್ರತಿಮೆ ಮತಕ್ಕರನ್ನೋನೆ ಆದರೇಂಗ್ ಅಪೇ ಚಾನಲ್ಗೆ ತಾಮ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕೆಲ ನೆತ್ತಂಗ್ ಚಾನಲ್ಗೆ ಸಬ್ಸ್ಕ್ರೈಬ್ ಕರನ್ನೇ ಹಾ ಪೆತ್ತೆ ತಿನ್ನಿ ಬೆಲ್ ಸಲಕುನ ಕ್ಲಿಕ್ ಕರನ್ನ ತಗೊಂಡು ಅಪ್ಪ ವಿಡಿಯೋ ಏಕಾಗ ದಾಪುಗ ಮಮ್ಮೆ ವಿಡಿಯೋಕ್ಕೂ ಆಗಿ ಲಂಗಟಮ ಗೆನ್ನೆಗೆನಿಮೆ ಹ್ಯಾಕಿಯಾವ ಒಯಾಟ ತಿಯನವ ಇತಿಂಗ್ ಏಕಾತ್ಮ ತಕ್ಕನಗಮ ಅಪ್ಪ ವಿಡಿಯೋ ಕಟಿಯಾಮು ಮೇದೇ ಕರನ ದವಸ ವೆಲಾವ ಕೌರರಿ ಹಣವನಂಗ್ ನಿಶ್ಚಿತ ದಿನಯಾಕ್ ವೆಲಾವಾಕ್ ನ್ಯಾ ಕೆಮತಿ ದವಸಕ ಕೆಮತಿ ವೆಲಾವಕ್ಕೂ ಆಟ ಕರನ್ನ ಪುಲುವಂಗ್ ಇವಾಗೇಮ ಒಯಾ ವಿಶೇಷೆಂಗ್ ಪೇವೆನ್ನ ಅವಶ್ಯ ನೆಹೆ ಇತಿಂಗ್ ಒಯಾ ಹಿತ್ತಲಮ ಒಯಾಟ ಪುಲುವಂಗ್ ಮಸ್ ಮಾಂಶ ನೊಕಾಯಿನ್ನ ಇವಾಗೇಮ ಮತ್ ಪೆನ್ ಮದ್ರವ್ಯ ಭಾವಿತ ಕರನ್ನತೋ ಕರನ್ನ ಪುಲ ಎತ್ತಕೊಟ ಪ್ರತಿಫಲ ಇಕ್ಮಂಗ್ ವೆನವಾ ಇತಿಂಗ್ ಒಯಾಟ ಪುಲುವಂಗ್ ಹಿತ್ತಲಮ ಮದ್ರವ್ಯ ಪಾನೇ ನೊಕರ ಮಸ್ ಮಾಂಶ ಅನುಭವ ನೊಕರ ಮೇದೇ ಕರನ್ನ ಹಿಮಕರಣವನ್ನು ಪ್ರತಿಫಲ ಇಕ್ಮನ್ ವೆನವಾ ಇತಿಂಗ್ ಏ ಹರುಣ ಹಮ್ಮ ವಿಶೇಷೆಂ ಪೇವೆನ್ನ ಓನೆ ನೆಹೆ ಮೇದೇ ಕಿರೇ ಮೇದಿ ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ පැංගිරි කුලකේ ශාකයකින් ලබාගත් පත්‍රිකාවක්. මම අරන් තියෙන්නේ දෙහි කොලයක්. ඔයාලට පුළුවන් මේකට ලෙමන් කොලයක්. එහෙමත් නැත්නම් නාරංග කොලයක්, ජම්බෝල කොලයක් ඒ වගේ පැංගිරි කුලකේ ශාකයකින් ලබාගත් ඕනෑම පත්‍රිකාවක් අරගන්න ඕනේ. ඉතින් ඔයා මේ කොලයේ ඔයා ලියන්න ඕනේ. මෙතනදී ඔයාගේ නම ලියන්නේ නැහැ. ඔයාට වශයෙන් ගේට ගන්න ඕන කෙනාගේ නම සහ උපන්දිනය තමයි ලියන්න ඕනේ. ඉතින් ඔයා උපන්දිනය දන්නේ නැත්නම් එයාගේ ඔයාට නම විතරක් ලියන්න පුළුවන් ගැටලුවක් නැහැ.
ඉතින් ඔයා හිතන්න ඔයාගේ උපන්දිනේ දන්නේ නැහැ කියලා ඉතින් ඔයාට උපන්දිනේ නැතුව වුණත් මේ දේ කරන්න පුළුවන් හිතන්න ඔයා දන්නවා කියලා යාගේ උපන්දින වර්ෂය ඔයාට වර්ෂයේ විතරක් ලියන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ ඉතින් නම සහ යාගේ උපන්දිනේ විතරයි අවශ්‍ය වෙන්නේ එතකොට ඔයා මේ දෙහි කොළයේ නැත්තම් පැඟිරි කොළයේ ඔයා යාගේ නමයි උපන්දිනයයි ලියන්න ඕනේ ලියලා ඉවර වෙලා මේ කොළය ඔයා පීරිසියක් මත තියලා මේ පීරිසිය අත් දෙකෙන්ම අල්ලගෙන ඔයා මන්ත්‍රයක් මගින් මේ කොළය බල කරගන්න ඕනේ. එතකොට මන්ත්‍රය ඔයා උච්චාරණය කරන්න ඕනේ නැහැ. උච්චාරණය කිරීමේදී අඩුපාඩු වෙන්න පුළුවන්. එහෙම වැරදීමක් වුණොත් මෙතන ප්‍රතිඵල ලැබෙන්නේ නැති වෙනවා. ඒක නිසා අපි ඔයාලට මේ මන්ත්‍රය අවශ්‍ය නිශ්චිත වාර ප්‍රමාණය මේ වීඩියෝ එකේ වාදනය වෙන්න සලස්වලා තියෙනවා. ඉතින් ඔයා අපි ලබා දෙන මන්ත්‍රය වාදනය වෙන සම්පූර්ණ වාර ප්‍රමාණයම අනිවාර්යයෙන්ම ශ්‍රවණය කරන්න ඕනේ. එහෙම ශ්‍රවණය කරාට පස්සේ ඔයා මේ පැඟිරි කොළය ඔයාට පුළුවන් කරුවල ස්ථානයක කියන්නේ හිරුවෙලිය නොවැටෙන ස්ථානයක ඔයා මේක තැම්පත් කරලා තියන්න. එහෙම තැම්පත් කරලා තියලා ඉවර වෙලා මේක සාමාන්‍ය විදිහට එතකොට වියලෙනවා කහපාට ගැහිලා ඊට පස්සේ කොළය වියලිලා යනවා. ඉතින් හිරුවෙලිය නොවැටෙන ස්ථානයක තමයි තියෙන්න ඕනේ. ඒ කොළය එතනින් තිබ්බට පස්සෙ නැවත ඒක දිහා බලන්න යන්න එපා. ඔයාට ප්‍රතිඵල ලැබුණාට පස්සේ ලැබුණා හෝ නැතා ඔයා මේ කොළය අනිවාර්යයෙන්ම දින 3ක් ඇතුළත ඉවත් කරන්න ඕනේ. එතනින් දින 3කින් ඉවත් කරන්න ඕනේ ඇතුළත නෙමෙයි සමා වෙන්න. දින 3ක් ගත වුණාට පස්සේ ප්‍රතිඵල ලැබුණා හෝ නැතා ඔයා මේ කොළය ඉවත් කරන්න ඕනේ එතනින්. ඒක ඔයාට කොහෙට හරි දාන්න පුළුවන් කාටවත් නොපෑගෙන තැනකට ඉවත් කරන්න පුළුවන් ගලාගෙන යන ජලයකට දාන්න පුළුවන්. ඒ විදිහට ඔයාට ඉවත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මෙතනින් මතක තියාගන්න ඕන කාරණාව තමයි දින 3කින් ඔයාට ප්‍රතිඵල ලැබෙනවා. දින 3කින් ප්‍රතිඵල ලැබුණේ නැත්නම් උපරිම දින 7ක් බලන්න ඔයා. එහෙම ලැබුණේ නැත්නම් මෙතනදී යම් කිසි ගැටලුවක් තියෙන්න පුළුවන් ඔයා කරපු ක්‍රමේ වැරදීමක් හරිය නැත්නම් ඔයාලගේ ග්‍රහ දෝෂවල ප්‍රශ්නයක්. එතකොට ඔයා පොඩ්ඩක් ඒ සම්බන්ධයෙන් බලව ගන්න ඕනේ. එහෙම කිසි බාහිර බලපෑමක් නැත්නම් දින 3න් දින 7න් ඔයාලට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. කෙසේ වෙතත් ප්‍රතිඵල ලැබුණා හෝ නොලැබුණා දින 3න් ඔයා කොළේ ඉවත් කරන්න ඕනේ. කොළේ හොඳටම කහපාට ගැහිලා වියලිලා ඉවර වෙලා නම් තියෙන දින 3 යනකොට ඔයාලට ප්‍රතිඵල ලැබෙන්න ඕනේ. ඉතින් එහෙම කිසිම දෙයක් කොළේට වෙලා නැත්නම් බාහිර බලපෑමක් තියෙන්න පුළුවන් කියලා ඔයාට හඳුනගන්න පුළුවන්. ඉතින් දින 3න් පස්සේ ප්‍රතිඵල ලැබුණ නැති වුණොත් දවස් 7ක් ඔයා බලන්න ඕනේ. ඒ දවස් 7ෙත් ප්‍රතිඵල ලැබුණ නැති වුණොත් තමයි මම කිව්ව විදිහට ඔයා බලව ගන්න ඕනේ. යම්කිසි ගැටලුවක් තියෙනවද එක්ක ඔයාට මොනවා හරි දීලා වෙන්න පුළුවන්, කරපු දෙයක් වෙන්න පුළුවන්, ඔයාලගේ ග්‍රහ දෝෂයක් වෙන්න පුළුවන්. ඉතින් මේ දේ සම්බන්ධයෙන් අපහැදිලි දෙයක් තියෙනවනම් පල්ලැහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම විශේෂ කාරණාවක් මතක් කරන්න ඕනේ. ඔයාලට ඕනම ගුරුකම් කටයුත්තක් කරගන්න අවශ්‍ය වුණොත් මෙවැනි ගුප්ත ක්‍රමවේදවලට එහා ගිය ගුරුකම් කටයුත්තක් කරගන්න අවශ්‍යයි නම් විශ්වාසවන්ත තැනක් හොයනවා නම් මේ තිරේ දිස්වන අංකයට අමතුමක් ලබාගෙන ඕනෑම ගුරුකම් කටයුත්තක් සාර්ථකව සාධාරණව කරගන්න පුළුවන්. ශ්‍රී ලංකාව තුළ හිටියත් විදේශගත වෙලා හිටියත් ඔයාට අවශ්‍ය ඕනම කටයුත්තක් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් නැවත මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේ වගේ වටිනා වීඩියෝ එකක් කරන්න නැවතෙන්නම්. සිළු දිනාටම සුබ දවසක්. ඕම් හම් ෂාම් ෂාම් ඕම් ක්‍රීම් පත් ස්වාහා. ඕම් හම් ෂාම් ෂාම් ඕම් ක්‍රීම් පත් ස්වාහා. ඕම් හම් ෂාම් ෂාම් ඕම් ක්‍රීම් පත් ස්වාහා.